ආයිබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද ස්ට්‍රැටජි වීඩියෝ එකක් නෙවෙයි ගෙනත් තියෙන්නේ. හැබැයි ස්ට්‍රැටජි නෙවෙයි කියලා මේක බලන්න නැතුව හිටියොත් ඔයාට ලොකු පාඩුවක් සිද්ධ වෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක බලන්න ස්කිප් කරන්නේ නැතිව. ඒ වගේම තමයි අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. එමුණොත් අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට නොටිෆිකේෂන් එකකින් ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකේ තියෙන්නේ අපේ ක්ලාස් එකේ අතනකොත් ඊයේ තිබ්බ ක්ලාස් එකේ රෙකෝඩින් එකක්. හරි. ඒකෙදි ළමයින්ට කියලා දීපු වැදගත් පාඩමක් තමයි මේ වීඩියෝ එකේ ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මොකද්ද මේ පාඩම කියලා මේ වීඩියෝ එකෙන් බලන්න. ඒ වගේම තමයි මම හැමදාම කියන දෙයක් තමයි අපිට මේකේ ස්ට්‍රැටජි එකට වඩා වැදගත් වෙන්නේ අපේ පළපුරුද්ද. අපි එකම ස්ට්‍රැටජි එක උනත් ප්‍රැක්ටිස් කරන වාර ගන්න ගොඩක් වෙලාවට අපිට වැදගත් වෙනවා අපිට මේකේ තියෙන දේවල් අඳුර ගන්න. අපි සමහර වෙලාවට ස්ට්‍රැටජි එකේ විදිහටම කරාට ප්‍රොෆිට් කරන්නේ නැහැ. ඒක ඇත්ත. කවදාවත් එහෙම ප්‍රොෆිට් කරන්න බෑ. මොකද හැම වෙලේම මේ ස්ට්‍රැටජි එක හරියන්නේ නැහැ. හැබැයි අපිට ලොස් වෙන තැන්, ඒ කියන්නේ සමහර වෙලාවට අපිට තේරෙනවා අපි මේක ට්‍රේඩ් එක දැම්මොත් ලොස් වෙයි කියලා. ඒක තමයි අපි ගොඩක් වෙලාවට එක්ස්පීරියන්ස් එක කියලා කියන්නේ. ඉතින් ඒකට වැදගත් වෙන පාඩමක් තමයි මේ වීඩියෝ එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ වීඩියෝ එක බලන්න මට හිතුණා මේක ක්ලාස් එකේ ළමයින්ට වගේම මේ පාඩම ඔයාටත් වැදගත් වෙයි කියලා. ඉතින් ඒ නිසා තමයි මේ වීඩියෝ එක ගෙනායි. ඉතින් වීඩියෝ එක ඉවරන ගමන් බලන්න කියලා ආරාධනා කරනවා. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි මතක ඇතුව අපිව වීඩියෝ එක බලලා subscribe කරලා යන්න. දැන් මෙතන අපි මම දැන් ට්‍රේඩ් එකේ රිසල්ට් එක මොකක්ද කියලා දන්නේ නැහැ. හරි. අපි එක්ස්පීරියන්ස් කියලා දෙයක් කතා කරනවානේ. නේ? අපි ට්‍රේඩ් කරද්දී අපි හැමෝටම එක්ස්පීරියන්ස් කියලා දෙයක් ඔටෝමැටිකලි එනවා. ඒ වගේම තමයි මම ක්ලාස් එක පටන් ගන්න වෙලාවේ ඔයාලට කිව්වා. දැන් මේ ට්‍රේඩ් එක වින් කරලා තියෙන්නත් පුළුවන්, ලොස් වෙලා තියෙන්නත් පුළුවන්. හරි. හැබැයි මම රියල් කරා නම් මම මෙන්න මේ විදිහට තමයි මේ හරියද ගන්න ට්‍රේඩ් එක. දැන් මෙතනදී මේ වීඩියෝ එකත් ඔයාලට ආපස්සට සමහරට රෙකෝඩින් එක බලද්දී ආපස්සට ගිහලා බලන්න වෙයි. මම මේ පළවෙනි දවසේදී කිව්වා ට්‍රේඩින් කියන දේ කටපාඩම් කරලා එහෙම නැත්නම් අර තියරිකල් දේවල් වලින් විතරක් කරන්න පුළුවන් දෙයක් නෙවෙයි කියලා. හරි? දැන් මෙතනදී ඔයා දැක්කා ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න කලින් නිල් පාට ඩොට් හැදුවා 3ක් ඉස්සෙල්ලා. හරි? නිල් පාට ඩොට් 3ක් හැදුවා. ඊළඟට කොළ පාටයක් ආවා. හරි? නිල් පාට ඩොට් 3ක් හදලා තමයි කොළ පාටයක් ආවේ. ඒ කියන්නේ ප්‍රෙෂර් එක කොහෙටද වැඩිපුර තියෙන්නේ? උඩට. ආයෙත් මෙයා උඩට ගියා. හරි? ආයෙත් එකක් හදලා ආයෙ ආවා. ආයෙත් ගියා. ආයෙත් ගිහලා තමයි දෙකක් ආවේ. හරි? මට නම් තේරෙන්නේ මේ වෙලාවේ මෙයා උඩට යන්න try කරනවා කියලා. ඒ කියන්නේ තාම ප්‍රෙෂර් එකක් කියන්නේ තේරෙනවද ඔයාලට? දැන් මෙයා දෙපාරක් උඩට යන්න ගිහිල්ලා try කරා. කියන්නේ ප්‍රෙෂර් එක මෙයා වැඩිපුරම මේ වෙලාවේ යන්නේ උඩට වගේ තමයි මට තේරුනේ. ඒතර මම නම් මේ වෙලාවේදී ට්‍රේඩ් කරන්නේ නැහැ. ඉතින් ඒක හැදෙන්න ඔයාලා ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ප්‍රැක්ටිස් එකෙන් තේරෙන්න ඕනේ. මෙයා මේ වෙලාවේ නිකන් බලන් ඉඳි තේරෙන උඩට යන්න try කරනවා වගේ. හරි. දැන් උඩට යන්න try කරනවා. පල්ලෙහාට එන්න එච්චර යා කැමති නෑ මම. එහෙම නිකන් තේරෙනවා. රන්නේ මේ වගේ තැන්වලදී එක ට්‍රේඩ් එක ගන්න නැතුව ඉන්න. දැන් අපි තියරියට ගත්තොත් එහෙම ඔයා එතනදී ගන්නවා. හැබැයි අපි අර මේක කරන්න මේක ප්‍රැක්ටිස් කරද්දී පුරුදු වෙද්දී ඒ වගේ තැන්වල හුඟක් වෙලාවට දැන් මම නම් උතනදී ගන්න නෑ ට්‍රේඩ් එක. හැබැයි එතනදී පොඩි රිස්ක් එකක් තියෙනවා කියලා මට හිතෙනවා. හරිද මං කිව්වා? හරිද? පල්ලෙහාට ඇවිල්ලාම නැහැ. දැන් තේරෙනවද තියරියක් විතරක් තිබ්බට මදි කියලා? තියරියක් තිබ්බට මදි. ප්‍රැක්ටිස් එක අනිවාර්යෙන්ම ඕනේ. හිතන්න අනිවාර්යෙන්ම පුළුවන් වෙනවා. කල්පනා කරන්න ඕනේ. දැන් මේක දිහා බලන් ඉඳලා නිකන් අනේ පාට විතරක් බලන් හිටියට බෑ. ඒත් මෙයා වැඩි ගොඩක් වෙලා try කරනවා පල්ලෙහාට යන්න.
හරි මේ දැන් පල්ලෙහාට ඇවිල්ලා ආයෙ උඩට ගිහිල්ලා ආයෙ පල්ලෙහාට එන්න try කරන්න බලමු. තාම උඩට යන්න අමාරුයි යාට. නේ තාම එක තැන දඟලන්න. උඩට යන්න අමාරුයි. ඔන්න දැන් තමයි පොඩ උඩට යන්නේ. දැන් තමයි උඩට ගියේ. ඉතියක් දැනගන්න පුළුවන්ද? ඔව්. එක සයින්ස් එකේ උඩට යන්න try කරනවා කිව්ව වෙලේ අපිට බැයිද අයකට එන්ටර් වෙන්න වෙලට? බෑ. බෑ. ඒ කියන්නේ දැන් මෙහෙමනේ. දැන් හිතන්නකෝ මම ඔයත් එක්ක තරහයි. හරි? නිකන් හිතන්නකෝ මම ඔයත් එක්ක තරහයි. එතකොට මට දේවල් තුනක් කරන්න පුළුවන්. ඔයා මට මොන හරි දෙයක් කියනවා. අපි කියමුකෝ තියරිය කියලා. හරි? ඔයා මට කියන දේ සමානයි තියරිය. හරි? ඔයා සමානයි ස්ට්‍රැටජි එක. ඔයා මට දෙයක් මම ඔයත් එක්ක තරහයි හැබැයි. නිකන් තරහයි කියන එක සමානයි අර අපිට ඕන විදිහට මට කියන්නේ මගේ ඔළුවට එනවනේ. මේක මට ඕන විදිහට දැන් යන්නේ නැහැ මාකට් එක. එහෙනම් මම පොඩ්ඩක් ඉන්නවා කියලා. එතකොට මට ඔයා කියන දේ ඔයා දෙයක් කිව්වහම මට අවස්ථා තුනක් තියෙනවා කරන්න. එකක් තමයි ඔයා කියන දේ කරන්න පුළුවන්. හරි? දෙවෙනි එක තමයි ඔයා කියන දේ නොකර ඉන්න පුළුවන්. තුන්වෙනි එක මොකක්ද? කාටද කියන්න පුළුවන්? ගොඩක් කට්ටිය කරන්නේ හැබැයි තරහ වුණාම තුන්වෙනි එක. කියන එකට ඔපොසිට් වැඩේ කරනවා. අන්න හරි. කියන එකට ඔපොසිට් එක කරන. එහෙම නැත්නම් තරහට ඕන දෙයක් කරගන්න කියලා හොඳ කියන්නේ හොඳ දෙයක් සමහරවිට. හරි? ඒ කියන්නේ දැන් තියරියක් තියෙනවනේ. හැබැයි තියෙන තරහට ඒක අනිත් පැත්ත කරනවා. ඒක හරිද? ඒක හරිද? වැරදි. ඒක වැරදි. හරි? ඒ කියන්නේ එක්කෝ අපේ එවලේ ට්‍රේඩ් එක නොදා ඉන්න ඕනේ නැත්නම් තියරියට අනුව ට්‍රේඩ් එක දාන්න ඕනේ. ඒකට විරුද්ධව